आई बोन सुब दोसक है मोटम गुडक काल की तमें अभी वीडियो अरंगावे इतिंग मुखद के गुडक दी लघु वेड़गुड़ सकरा सह ओलक वेड़गुड़ सकरा ई थिंक गुडक मत कथा करबी एल हेतु ई थिंक मगताने मस मार इतर तमें वीडियो अरंग इन्नी गुडक कटी वीडियोस के लाते अलगेंपिच तरम करमारो वीडियो कट अपलोड कर लडिट के एडिट करें यूट्यूब दंट हदला करना खाली आगे सह विला प्रश्न प्रधानतम हेतु थिंग मंगल अद अरंगे सपोर्ट एंड रेसिस्टेंस आई थिंक मेम के वकीला वीडियो कट के इपा मुकद मेके अलूत मेथड की पैक कथा करना मम मीट कल किसी में यूट्यूब मे दल की देखना है कोहेवा लंका भी सिंह ई थिंक अभी मे दल की कथा करना एवकेम अभी चैनल अलूत के निकना अलूत मे वीडियो के बला अनिवार्य कलिंग वीडियो टीका बाल मुखद अभी एवाई अभी इंडिकेटर्स अभी स्ट्राटजी क्या गुडक दीवा कथा कर लीनवा सह बाइनरी सह फॉरेक्स गुडक दीवा वीडियो भी कथा कर लीनवा आई थिंक मे वीडियो एक विनवा मत करना सब्सक्राइब करना चैनल वीडियो शेयर करना अनिवार्य कमेंट पल गुडकेंगे कमेंट थिंक एवागेम आप इंडिकेटर सिस्टम एक पीली बंद आप पर्ण वीडियो बल्ला तेरूंगा पुलवाई मैं हेमदे मगे दालती मट कोल करना एक बल्ला अनिवार्य कोल मुखद कोल करना वेन कल यात्र पटना दिन सर ये वीडियो टीका बल अभी मट को दाई थिंक अभी मे वीडियो अवसर अभी तवा दिन कथा करना दिन वीडियो अवसर कंपालतमें अलूत ऑनलाइन बिजनेस मनोदीला करना बुड़वा अतन ऑनलाइन सैलरी बुड़वा रिस्क सैलरी हम करना बुड़वा क्रम मनोदीला ई थिंक मैं प्रूफ पेन मगलांटे वाले पटांगा वीडियो अवसान वेक बलू थिंक इटे बलगा बुड़वा ई थिंक अभी अद कथाकर सपोर्ट एंड रेसिस्टेंस पीली बांधव मम बेसीक पुट अरगने अना मुखद मेतर इनवा गुडक धनम नती है ई थिंक मट कथाकर अभी तेरीना ये दीवा एक निशा सपोर्ट एंड रेसिस्टेंस अद मतृभावीर गति मुखद गुडक नागन तेन मे सपोर्ट एंड रेसिस्टेंस की आई थिंक अभी हमला सपोर्ट एंड रेसिस्टेंस पावचिक ओन द सह गुडक अतर मे सपोर्ट एंड रेसिस्टेंस प्रॉफिटेबल दी अत कथा करमु मैं बेसीक कथा करना अभी मे पिंदूर मैं अलगें तीनवा सपोर्ट एंड रेसिस्टेंस की सर पेहदल के रही तीन मार्केट मे ट्रेंड तीन अप मूवमेंट मैं तीन मे अप ट्रेंड की पालिस्तान हेलिस्तान मार्केट गमन कर नवता पालिस्तान गमन कर अद्दी इहलम स्थान धन मार्केट गमन कर लीन इहलम स्थान अभी रेसिस्टेंस लेवल अंदुन इवागेम इहल स्थान सीट मार्केट पहल गमन कर लीन पहलम स्थान अभी सपोर्ट रेसिस्ट सपोर्ट लेवल अंदुन बुलवा थिंक एक सपोर्ट एंड रेसिस्टेंस की अभी मार्केट की सरल दास मेरी तमाइ गुडकोट हिता इपा मेडे सरल तेरूंगा ई थिंक अभी इनका बिंदूरे बलमु इधी अत्र मेरी सपोर्ट एंड रेसिस्टेंस वेडगर मार्केट अभी कत बिंदूर स्क्रीन शॉट इधे मेके पेनवा मे एरिया अभी मे हाइलाइट कल तीनवा एरिया मे सपोर्ट एरिया मे स्थाने मेक सपोर्ट एरिया वेड कर लीनवा इहल स्थान सीट पालिस्तान गमन कर लाने कैंडल वीक कैंडल हदला अप वीक कैंडल ग्रीन वीक कैंडल
වී කැනලයක් හදලා නැවතත් මාකට් එක ඉහළට ගමන් කරලා ආයෙ මාකට් එක පහළට ගමන් කරලා ඒ ස්ථානයේම ඒ ඒ ඒරියා එකේම ඒරියා එකෙන්ම නැවත අප් මූමන්ට් එකක් අප් ට්‍රෙන්ඩ් එකක් අරගෙන මාකට් එක අප් වෙලා තියෙනවා. ඉතින් මේ මේ අවස් මෙන්න මේ අවස්ථා තමයි අපි සපෝට් ලෙවල් එකක් කියලා හඳුන්වන්නේ. ඒ වගේම තමයි රෙසිස්ටන්ස් එකකුත් මේකේ මේ ඉහළ ස්ථාන දෙකක් හෝ කිහිපයක් එකම තැනකින් මාකට් එක රිවර්ස් කරලා තියෙනවා නම් ඒක තමයි රෙසිස්ටන්ස් එකක් කියලා අපි හඳුන්වන්නේ. ඉතින් මේක බයිනරි සහ ෆොරෙක්ස් කියන දෙකටම අදාළයි. දැන් මම ඔයාලන්ට මේකෙදි කියන්නම්, ඇත්තටම බයිනරි සහ ෆොරෙක්ස් වල අපිට සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ස් භාවිතා කරලා ගොඩ යන්න පුළුවන් මොකේද ඇත්තටම. බයිනරි කරලා කවදාවත් සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ස් විතරක් භාවිතා කරලා ඒ මෙතඩ් එකේ ස්ට්‍රැටජි එක විතරක් භාවිතා කරලා අපිට කිසිම සේත්ම හොඳ ප්‍රොෆිටබල් ට්‍රේඩර් කෙනෙක් විදිහට ට්‍රේඩ් කරන්න බෑ. ගොඩක් අය සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ස් කියන මෙතඩ් එක විතරයි මේ බයිනරි වල දන්නේ. එයාලා ෆොරෙක්ස් කියන සම්බන්ධව කිසිම දෙයක් දැනුමක් නැහැ. ඒ වගේම බයිනරි කියලා දේ පිළිබඳවත් දැනුමක් නැහැ. මේ බ්‍රෝකල කිහිප දෙනෙක් පිළිබඳව තමයි දැනුම තියෙන්නේ. ඉතින් ඇත්තටම මේ බ්‍රෝක කෙනෙක් කියන්නේ බයිනරි කියන මෙතඩ් එක රන් කරන තවත් එක් පුද්ගලයෙක් හෝ පුද්ගල කණ්ඩායමක් කියනවා නම් සමාගමක්. ඉතින් ගොඩක් අය මේ දේ නොදැනුවත්ව ගොඩක් සල්ලි නැති කරගන්නවා ලක්ෂ ගණන් වලින්. ඉතින් කිසිම වෙලාවක මම කියන්නේ සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ස් බයිනරි වලට භාවිතා කරන්න එපා. ඒ ස්ට්‍රැටජි එක විතරක්. මේ ස්ට්‍රැටජියත් එක්ක තව ස්ට්‍රැටජිස් මූ කරගෙන ඕගලන්ට මේක කරගෙන ගියොත් කරන්න පුළුවන්. ඒ වගේම ෆොරෙක්ස් ෆොරෙක්ස් වල අපි සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ස් භාවිතා කරන්නේ අඩුම තරමේ 4 hour කැනල් චාට් එකේ. ඒ කියන්නේ ෆොරෙක්ස් කරන අය දන්නවා අපි ඇයි 4 hour කැනල් ඇනලිසිස් කරන්න කියලා. අපි ටෙක්නිකල් ඇනලිසිස් කරලා ෆන්ඩමෙන්ටල් ඇනලිටික්ස් කරලා තමයි ෆොරෙක්ස් පිළිබඳව තීරණයක් ගන්න. ඉතින් බයිනරි සහ ෆොරෙක්ස් අතරින් සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ස් අපිට ගොඩක්ම ප්‍රොෆිටබල් විදියට භාවිතා කරන්න පුළුවන් ෆොරෙක්ස් මාකට් එකේ. ඉතින් අපි බලමු ඊළඟ පින්තූරේ මොකද්ද කියලා. හරි, මේ පින්තූරේ දිහා බලන්න. මේ තියෙන්නේ අපි අර කලින් මාකට් එකේ පැගිපේකට පසුව ගත්ත ඉමේජ් එකක්, ස්ක්‍රීන්ෂොට් එකක්. මේකෙදි තියෙන්නේ අර ආපු මාකට් එකම මේ තියෙන සපෝට් ලෙවල් එක, ඊළඟ සපෝට් ලෙවල් එක. අපි ඊළඟටත් මේ මාකට් එක නැවතත් පහළට මූ වෙලා තියෙනවා. මෙන්න මේ අවස්ථාව හොඳට බලන්න. මෙන්න මේ අවස්ථාවේදී අපි ගන්න තීරණය මොකක්ද? ඉතින් මෙතන වෙලා තියෙන්නේ බ්‍රේක්අවුට් එකක්. මේ සපෝට් එක බ්‍රේක් කරලා තියෙනවා. මේ අවස්ථාවේ ගොඩක් දෙනාගේ තීරණය වෙන්නේ මේක සෙල් වෙයි කියලා. මොකද මෙතන ඇත්තටම ප්‍රබල නිවුස් එකක් මේක. මේ නිවුස් එක නිසා මේ සපෝට් ලෙවල් එක බ්‍රේක් අවුට් එකක් වුණා. බ්‍රේක් කරගෙන පහළට ගියා. ඒ පහළට ගියත් නැවතත් මේ මාකට් එක ඒ විදිහටම ගමන් කරලා තියෙනවා. නමුත් අපි මෙතෙන්දි ගන්න තීරණය තමයි බයිනරි වලදී නම් මේ මාකට් එක මෙච්චර වේගෙන් පහළට මූවෙද්දි අපි කෙලින්ම මෙතනින් සෙල් කරනවා මිසක් මෙතනින් අපි බයි කරන්න පෙළඹෙන්නේ නැහැ. ඉතින් ඒක රියල් මනි කරන ඕනම කෙනෙක්ගේ දෙයක් තමයි මෙන්න මේ කියන ඉමෝෂනලි කියන දේ. ඉතින් ඉමෝෂනලි ඇත්තටම අපි ඉමෝෂනලි වෙනව මේ වගේ අවස්ථාවකදී. ඉතින් ඒ අවස්ථාව මගහරව ගන්න නම් අපිට ඇත්තටම හොඳ ඉන්ඩිකේටර් වල එහෙම නැත්නම් වෙනත් හොඳ ස්ට්‍රැටජිස් භාවිතා කරගන්න වෙනව මේ කාරණයට සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ස් වලට අමතරව. ඉතින් ඔයගලන්ට හොඳටම පැහැදිලි වෙන්නේ නැති මෙන්න මේ අවස්ථාවලදී තමයි අපි ඇත්තටම ලොස්ට් වෙන්නේ මේ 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 දේවල් වලින්. ඉතින් ඒ වගේම තමයි ෆොරෙක්ස් මාකට් එකේදී මේ දේ 50%ක් වින් කරන්න පුළුවන් වුණත් බයිනරි වලදී මේ දේ 100%ක රිස්ක් එකක් තමයි තියෙන්නේ. මොකද අපිට කොයිම වෙලාවකවත් කියන්න බෑ මෙතනින් මාකට් එක හැරෙයි, මෙතනින් මාකට් එක හැරෙයි, මේ ටයිම් එක ඇතුළත මේ මාකට් එක මං කියන තැනට වඩා මේ ලෙවල් එකට වඩා ඉහළින් තියෙයි කියලා අපිට කිසිමසේ ගෙස් කරලා කියන්න හැකියාවක් නැහැ. මොකද මේක අපිට ඕන විදිහට පාලනය වෙන දෙයක් නෙමෙයි. දැන් බලමු ඊළඟ පින්තූරේ. මෙන්න මේ පින්තූරේ දිහා බලනවා. මෙතන තියෙන්නේ
සපෝටන් රෙසිස්ටන්ස් අපි හරියටම භාවිතා කරනවනම් කොහොම දෙක කරන්න කියලා. ඉතින් මේ තියෙන සපෝට් ලෙවල් එකක් මේන මාර්කට් එක මේ රෙසිස්ටන්ස් එක කින්දල මාර්කට් එක පහලට මූ වෙලා එනවා. එන මාර්කට් එක මෙවාල හිතන්න මේ කැන්ඩල්ස්ටික් චාට් එකක් කියලා මේ එන්නේ. එන චාට් එක මේ සපෝට් ලෙවල් එකේ වදිනවා, මේ ලයින් එක ටච් කරනවා. සපෝට් ලයින් එක ටච් කළා කීප වෙලාවක් මෙතන මාකට් එක හෝල්ඩ් වෙලා තියෙනවා. ඒ කියන්නේ 5 in චාට් එකේ නම් විනාඩි 20ක් 15ක් විතර, ඒ කියන්නේ කැන්ඩල්ස් 3 4ක් මේ මාකට් එක හෝල්ඩ් කරනවා, මේ ලයින් එක ටච් කරගෙන තියෙනවා. මේ ටච් කරලා තියෙන අවස්ථාවේ එහෙම නැත්තම් මේ මාකට් එක ඇවිල්ලා මේ ලයින් එක ටච් කරද්දිම අපි ආයෙ කරන්නේ මොකද්ද? මෙතනින් බයි කරනවා, ඕඩර් එකක් ප්ලේස් කරනවා. බයිනරි වේවා, ෆොරෙක්ස් වේවා, ඕඩර් එකක් දාන එක මෙතෙන්දි කරන්නේ. ඉතින් ඒක තමයි ඔගොල්ලෝ වරද්ද ගන්න ඊළඟ තැන. මේ එන මාකට් එක කිසිම වෙලාවක මේ සපෝට් ලයින් එකක් ටච් කරපමණින් අපි මෙතෙන්දි ඕඩර් එකක් ප්ලේස් කරන්න සුදුසු නැහැ. මොකද මේ මාකට් එක බ්‍රේක් අවුට් එකක් වෙන්න පුළුවන්. ඔයාලා කලින් මේ පින්තූරේ දැක්ක විදිහට මේ ආපු මාකට් එක මෙතනින් බ්‍රේක් අවුට් කරගෙන යන්න පුළුවන්. ඉතින් අපි ඕඩර් එකක් ප්ලේස් කරන්න ඕනේ. නැත්තම් ට්‍රේඩ් එකක් දාන්න ඕනේ මේ මාකට් එක මේ සපෝට් ලයින් එක ටච් කළා නැවතත් අප් මූමන්ට් එකක්, එහෙම නැත්නම් අප් ට්‍රෙන්ඩ් එකක් අරගෙන කීප වෙලාවකට, කියන්නේ විනාඩි 15 කින් 5 මිනිත් චාට් නම් කැන්ඩල්ස් 3ක්වත් අප් වුණාට පස්සේ තමයි අපි ට්‍රේඩ් එකට යන්න ඕනේ, ඕඩර් එකක් ප්ලේස් කරන්න ඕනේ. මේ ස්ටොප් ලොස් කියන දෙක ගණන් ගන්න එපා. ෆොරෙක්ස් කරන අය මේ දේ දන්නවනේ. ඒක නිසා බයිනරි කරන අය වැඩි හිතන්න එපා. ඉතින් ට්‍රෙන්ඩ් ලයින් එකේ වුණත් එහෙමයි. මේ තියෙන ට්‍රෙන්ඩ් ලයින් එක ලෙවල් එකක්. මේ ට්‍රෙන්ඩ් ලෙවල් එකක්. ඉතින් මේකත් අපි රෙසිස්ටන්ස් ලෙවල් එකක් විදිහට ගන්න අවස්ථා තියෙනවා. ඒ වගේම ට්‍රෙන්ඩ් ලෙවල් එකක් විදිහට අපි මේක හඳුන්වනවා. මේ ඉන්නේ සපෝර්ට් ලෙවල් එකක ඉඳලා නැවත රෙසිස්ටන්ස් ලෙවල් එකක් දක්වා මේක ගමන් කළා. මේ ට්‍රෙන්ඩ් ලයින් එකට මාකට් එක ටච් වුණු පමණින් අපි මෙතනින් මාකට් එක රිවර්ස් කරයි කියලා ඕඩ එකක් ප්ලේස් කරන එක හරියන්නේ නැහැ. ඒක මෝඩ වැඩක් ඇත්තටම. එතෙන්දි තමයි අපි අය ලොස් කරගන්න තැන. ඉතින් අපි මෙතනින් මාකට් එක හැදිලා මෙතන මාකට් එක හෝල්ඩ් වෙලා මෙතන මූ වෙලා ටික වෙලාවක් රැඳිලා තමයි මාකට් එක පහළට එන්නේ. ඒ පහළට එන අවස්ථාව අපිට තේරුම් ගන්න පුළුවන් මෙතන මාකට් එක මොකද්ද වෙන්නේ කියලා. අපිට එතනින් පුළුවන් බයිනරි ඔප්ෂන් කරනව නම් 5 මිනිත් ඕඩර් එකක්, 10 මිනිත් ඕඩර් එකක් වගේ ප්ලේස් කරලා ප්‍රොෆිට් එකකට යන්න. ඉතින් මෙන්න මේ වගේ මෙතඩ් එකක් ඔගොල්ලෝ අනිවාර්යෙන් අනුගමනය කරන්න කියලා මම කියනවා. බයිනරි වල මේ සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ස් භාවිතා කරනවා නම්. ඉතින් අපි ඊළඟට කතා කරන්නේ තවත් බයිනරි ඔප්ෂන් වල සහ ෆොරෙක්ස් වල ප්‍රධාන ක්‍රමයක් වන ඇග්‍රෙසිව් වේ එකක් පිළිබඳව. ඉතින් අතර මොකද්ද මේ ඇග්‍රෙසිව් වේ එකක්? කියන්නේ මේ පින්තූරෙන් ඔයගලන්ට පේන්නේ මේ ඇග්‍රෙසිව් වේ එකක්. ඉතින් මම මුලින් කිව්වාගේ මේ ස්ටොප් ලොස් කියන එක වැඩි හිතන්න එපා බයිනරි කරන්න. මේ එන්නේ මාකට් එකක්, මේ මූ වෙන මාකට් එක, මේ සපෝර්ට් ඒරියා එකක්, අපි කලින් ඇඳගත්ත සපෝර්ට් ලෙවල් එකක්. ඉතින් මේ සපෝර්ට් ලෙවල් එක අපි හිතනවා මේ මාකට් එක මෙතන මේ විදිහට ඩවුන් ට්‍රෙන්ඩ් එකකට මූ වෙලා මෙතනින් සපෝර්ට් ඒරියා එකේ මාකට් එක කිහිප වතාවක් ටච් කරලා තිබිලා නැවතත් අප් මොමන්ට් එකක් ගනී කියලා, මාකට් එක අප් වෙයි කියලා. ඉතින් එහෙම වෙන්නේ නැහැ. ගොඩක් වෙලාවට එහෙම වෙන්නේ නැහැ. 100ට ඒක තමයි මම මුලින් ඔයාලන්ට කිව්වේ. 100ට 100ක රිස්ක් එකක් තියෙනවා සපෝර්ට් ඇන්ඩ් රෙසිස්ටන්ස් අපි භාවිත කරද්දි. ඉතින් මේ අවස්ථාවේ මාකට් එක බ්‍රේක් අවුට් වුණා නම්, ඒ කියන්නේ සපෝර්ට් ලෙවල් එක බ්‍රේක් අවුට් වුණා නම් ආපු ට්‍රෙන්ඩ් එක පහළට ගිහිල්ලා මේ සපෝට් එකේ ටච් වෙලා කීපවතාවක් ටච් කරලා නැවතත් අප් මූමන්ට් එකක් නැතුව ආයෙ සෙල් වෙන්න ගත්තනම් අපිට බලන් ඉන්න තියෙනවා කීප මොහොතක්. කියන්නේ මේ ඒරියා එකක් තියෙන මෙතන අපිට කිසි වෙලාවක හිතන්න බෑ එක ඉලක්කමක. හිතන්න 0.1 කියන ඒරියා එකේ ඒ ලයින් එකෙන්ම මේ ලෙවල් එක එක් සපෝට් ලෙවල් එකක් නම් ඒ ලෙවල් එකේ එතනින්ම හැරිලා උඩට යනවා කියලා එහෙම කිසිම වෙලාවක හිතන්න බෑ අපිට. ඒක තමයි අපි ලෙවල් එකක් හයිලයිට් කරගන්නේ. ඒ කියන්නේ ෆොරෙක්ස් වලදී නම් සාමාන්‍යයෙන් පිප්ස් 5ක විතර ලෙවල් එකක් අපි හයිලයිට් කරගන්නවා. බයිනරි වලදී වුණත් එහෙමයි. MT4 chart එක භාවිත කරලා අපිට ඒක කරන්න පුළුවන්.
මෙතෙන්දී මේ එන මාකට් එක අපි ඕඩේකට ප්ලේස් කරනවා නම් ඕඩේක ප්ලේස් කරන්න ඕනේ මේ සපෝට් ලෙවල් එක බ්‍රේක් අවුට් කරලා කැන්ඩල්ස් තුනක්වත් පහලට ගිහිල්ලා තියෙනවා නම් අපිට එතෙන්දී යන්න පුළුවන් මේ මාකට් එක නැවත සෙල් වෙයි කියලා. ඉතින් අන්න එහෙම අවස්ථාවක අපි ඇග්‍රෙසිව් වේ එකක් කියලා මේ අවස්ථාව අපි හඳුන්වනවා. ඉතින් අපි ඊළඟ අවස්ථාව පිළිබඳව බලමු. කන්සර්වේටිව් වේ එකක්. ඉතින් මෙන්න මේ අවස්ථාව. ඉතින් කන්සර්වේටිව් වේ එකක් කියන්නේ මෙන්න මේ පින්තූරෙන් ඔයගලන්ට දැක ගන්න පුළුවන් දේ තමයි. මේ තියෙන්නේ මාකට් එකක්. මේ තියෙන්නේ අපේ සපෝට් ලෙවල් එක. මේ එන මාකට් එක. මේ මාකට් එකේදී අපි ඕඩර් එකක් ප්ලේස් කරන්නේ මේ එන මාකට් එක මෙහෙම ඇවිල්ලා. හරිද? මේ සපෝට් ලෙවල් එක ටච් කරලා මෙතෙන්දී මූව් වෙලා මෙහෙම නැවතත් පහළට ඇවිල්ලා ආයේ නැවතත් මෙතනින් රිවර්ස් කරලා අපි ආයේ යනවා මේ සපෝට් ලෙවල් එක ටච් කරන්න. මෙතන රෙසිස්ටන්ස් එකක් කියලා අපි හඳුනනවා. මෙතන පුල් බෑක් එකක් කියන සරලව හඳුන්වන්නේ මේක රෙසිස්ටන්ස් එකක්. ඉතින් මේ එන මාකට් එක පහළට මූව් වෙලා සපෝට් ඒරියා එක බ්‍රේක් අවුට් කරගෙන කැනල්ස් දෙකක් තුනක් පහළට ගිහිල්ලා නැවතත් එතන සපෝට් ලෙවල් එකක් විදියට මාකට් එක මූව් වෙලා නැවතත් අපි අර සපෝට් ලෙවල් එකම අපි රෙසිස්ටන්ස් ලෙවල් එකක් විදියට වැඩ කරනවා නම් මේ ලෙවල් එකම අපි පහලින් මාකට් එක ගමන් කරලා මෙතෙන්දී මාකට් එක රිවර්ස් කරනවා නම් අන්න එතන හොඳ අවස්ථාවක්. 70ක 80ක winning rate එකක් මෙන්න මේ වගේ pull back එකකදී අපිට ගන්න පුළුවන්. ඉතින් මේ දේවල් මාකට් එක අධ්‍යයනය කිරීමෙන් ඕගොල්ලන්ට එන දැනුම මම මේ කියන දේවල් මේ පින්තූරේ පොඩ්ඩක් බලලා මාකට් එකත් එක්ක ඉන්න බලන්න. මාකට් එකත් එක්ක මූ වෙන්න දවස් කීපයක් මාසයක් දෙකක් තුනක් මාස 6ක් අවුරුද්දක් වුණත් කමන්නෑ. මේ මාකට් එකත් එක්ක හිටියොතින් අනිවාර්යෙන් ජයග්‍රහණයක් තියෙනවා ඕගොල්ලන්ට. ඒක මතක් කරන්න ඕනේ. ඉතින් සපෝට් ඇන් රෙසිස්ටන්ස් වල සරලව සහ ෆොරෙක්ස් සහ බයිනරි වලට වැදගත් වෙන කරුණු කිහිපයක් අපි කතා කරා. ඉතින් සපෝට් ඇන් රෙසිස්ටන්ස් ඇනලයිස් එකක් කරනවා නම් අනිවාර්යෙන් ඔයාලන්ට ගොඩක් හොඳයි මෙන්න මේ වගේ ලයින් චාට් එක දාගෙන හයිලයිට් කරගන්න පුළුවන් නම් MT4 චාට් එකේ මේ දේවල් කරගන්න පුළුවන්. මෙටාරේඩ 4 එක පිළිබඳව ගොඩක් අය මගෙන් අහනවා. ඉතින් MT4 එක මෙටාරේඩ 4 කියන්නේ අපි හැම දිනාම ෆොරෙක්ස් කරන බයින්ඩ් කරන කවුරුත් මාකට් ඇනලිසිස් කරන්න ටෙක්නිකල් ඇනලිසිස් වලට පාවිච්චි කරන චාට් එක. ඉතින් මේ චාට් එක ඕනම ෆොරෙක්ස් බ්‍රෝකර් එකෙන් ගන්න පුළුවන්. අපිට මේක ඩිෆෝල්ට් ගන්න බෑ. MT4 චාට් ඩවුන්ලෝඩ් කියලා Google කරාට මේ දේ ගන්න බෑ. දැනට එන්නේ MT5 චාට් එක. ඉතින් බයින්ඩ් කරන කෙනෙක් නම් MT5 මෙටාරේඩ 5 එකුණත් ප්‍රශ්නයක් නැහැ. නමුත් අලුතෙන් එන ඉන්ඩිකේටර්ස් පමණයි ඒවට ඇඩ් කරන්න පුළුවන් ඉන්නේ ඒවට ඔප්ටිමයිස් කරපුවා. ඉතින් MT4 එක ඕගලන්ට ඩවුන්ලෝඩ් කරගන්න විදිය මම කලින් වීඩියෝ එකක් දාලා ඇති. ඕගලන්ට පුළුවන් FBS බ්‍රෝකර්ගේ ඩිමෝ එකක් හදාගෙන MT4 එක ඩවුන්ලෝඩ් කරගන්න, ටික්මිල් බ්‍රෝකර්ගේ හදාගෙන ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්, ෆොරෙක්ස් චෙෆ්ගේ පුළුවන්, XM බ්‍රෝකර්ගේ පුළුවන්. ඒ වගේ ගොඩක් බ්‍රෝකර්ස්ලා ඉන්නවා. IC මාකට් එකේ පුළුවන්. ඒ ගොඩක් බ්‍රෝකර්ස්ලා ඉන්නවා. ඉතින් රියල් ට්‍රේඩ් කරනවා නම් ගොඩක් හොඳ IC මාකට් එක. ඉතින් මම මෙතන ඇෆිලියට් මාකට්ින්වත් මුකුත් කරන්න නෙමෙයි මේ IC මාකට් කියන්නේ. මගේ ලින්ක් එකක්වත් කොහෙවත් දාලා නැහැ මම. නමුත් IC මාකට් එක ඇත්තටම ගොඩක් හොඳයි. මොකද මම ට්‍රේඩ් කරන්නේ IC මාකට් එකේ. ඒකේ ස්ප්‍රෙඩ් එක ඒ වගේම අනිත් හැම දෙයක්ම හොඳයි. ඉතින් ඒක නිසා IC මාකට් එක රෙකමන්ඩ් කරන්න පුළුවන්. මේ ගොඩක් අය අහන ප්‍රශ්න වල තමයි මම මේ විදියට උත්තර දෙන්නේ වීඩියෝ අවසානයේ වගේ. ඉතින් මං හිතන්නේ වීඩියෝ එක පොඩ්ඩක් දිගයි වගේ නේද 20ක් විතර ගිහිල්ලානේ. අපිට දැන් අපි කතා කරානේ බලමු බින්දුවේ නැහැ. ඊළඟට අපි කතා කරන්න මම කතා කරනවා කිව්වේ අපි අලුත් බිස්නස් එක සම්බන්ධයෙන්. ඉතින් ගොඩක් අය මගෙන් අහනවා ඇත්තටම බයිනරි කරපු අය අහනවා. බයිනරි කරපු අය, ෆොරෙක්ස් කරපු අය, මේ ලෝ ස්ට්‍රෙච් අය, ලක්ෂ ගණන් වලින් ලෝ ස්ට්‍රෙච් අය මේ සම්බන්ධව අහනවා. ඉතින් ඔන්න ඒක නිසා අපි මම හිතුවා ඔයගලන්ට මොකක් හරි දෙයක් දෙන්න ඕනි කියලා. ඇත්තටම සිට 0% රිස්ක් එකක් තියෙන හොඳ බිස්නස් එකක්. මාසික හොඳ වැලියුවක්, හොඳ සැලරියක් ගන්න පුළුවන්, ඔන්ලයින් කරන්න පුළුවන් හොඳ බිස්නස් කීපයක් ඔයගලන්ට හඳුන්වලා දෙන්න. ඉතින් මේ දේ වෙන්නේ කොහොමද කියලා මම කියන්නම්. අපේ පේටන්ට් කමියුනිටි එකක් තියෙනවා. ඒකට සම්බන්ධ වෙන්න පුළුවන් ඔයගලන්ට.
ඉතින් ඒ දේවල්ගෙන මම පස්සේ කියන්නම්. නමුත් අපි මේකෙදි උලන්ට ප්‍රූෆ් එකක් පෙන්වන්න ඕනි. අපේ ඇඩ්සෙන්ස් ආදායම, ඇඩ්සෙන්ස් මම මුලින්ම වචනේ කිව්වා, ඇඩ්සෙන්ස් තමයි මුලින්ම අපි ඔගලන්ට රෙකමෙන්ඩ් කරන්නේ. කරන්න පුළුවන් නම් කරන්න ඇඩ්සෙන්ස්. ඉතින් මේක තමයි ඇඩ්සෙන්ස්. මේ තියන්නේ අපේ මන්ත්‍රලි රිපෝට් එක. ඔගලන්ට පේනවා ඇති ආදායම කොහොමද කියලා. ඉතින් මේ වගේ තැනකට එන්න පුළුවන්. අපි මේ අවුරුදු කිහිපය කැප කරලා හදපු දේවල් වල එකතුවක් විදිහට අපිට දැනට මේ වගේ තැනක ඉන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් අපි ගොඩක් දැනුම තියෙනවා. අපි ගොඩක් දැනුම කියන්නේ ඉගෙන ගැනීම මත, රිසර්ච් මත තමයි මේ දේවල් අපි එකතු කරගෙන තියෙන්නේ. ඉතින් ඇත්තටම හැමෝටම මේ දේ කරන්න පුළුවන්. මේ අපේ එක වෙබ් එක ඉමේජ් එකක් විතරයි. අපි අලුත පටන් ගත්තු එකවුන්ට් එකක් තියෙනවා ඔයගලන්ට මම උංග පෙන්නන්නම්. මේ තියෙන්නේ මගේ බ්‍රවුස එකනේ, ඉමේජ් එක, මේ බ්‍රවුස එක. මේ තියෙන්නේ අලුත අපේ එකවුන්ට් එක. ඉතින් දැනට පටන් ගන්න දවස් 3යි. මෙතන ආදායම ඔයගලන්ට පේනවා ඇති. දවස් 3ට මේ ආදායම තියෙන්නේ. ඊයේ දවසේ ඩොලර්ස් 9.65ක්, අද දවසේ ඩොලර් 8.46ක් සහ පළමු දවසේ ඩොලර්ස් ගන්න මට මෙතන මතක නැහැ හරියටම. කොහොම හරි මේ මාසයේ, ඒ කියන්නේ දවස් 3ේ ආදායම this month කියලා වෙන්නලා තියෙන්නේ. දැනට දවස් 3යි මේ account එක approve වෙලා. ඉතින් මේකේ ආදායම තමයි මේ තියෙන්නේ. දැනට තියෙන page views, impressions, page RPM එක, CPC එක, page CTR එක, clicks ප්‍රමාණය. ඉතින් මේ දේවල් අපි උගලන්ට කියලා දෙන්න තීරණය කරා අපේ community එක හරහා. YouTube එකට මේ videos upload කරන්නේ නැහැ. ඒක කොහොමත් වෙන්නේ නැහැ, upload කරන්නේ නැහැ. මොකද අපිට මේ දේවල් නැති කරගන්න බෑ ලංකාවට. අපි අපේ business අපි කරන්නේ මේ දේවල් සහ මේ කරන ගොඩක් අය ඉන්නවා මාසෙට ලක්ෂ ගණන් වලින් හම්බ කරන. ඉතින් යාළ වෙනුවෙන් අපි මේකට අපේ policies වලට අනුව, අපේ terms and conditions වලට අනුව වැඩ කරන්න පුළුවන් අය අපේ community එකට අරගන්නවා. අරගෙන ඒගොල්ලන්ට A to Z මේ දේ සම්පූර්ණයෙන් කියලා දෙනවා. ඒ වගේම අපේ තවත් business තියෙනවා, drop shipping business තියෙනවා, e-commerce business තියෙනවා. ඒ වගේම තවත් කීපයක් තියෙනවා, app development තියෙනවා. ඉතින් ඔය දේවල් 100% risk එකෙන් කරන්න පුළුවන්, ලක්ෂ ගාණක් මාසෙකට වහන්න පුළුවන් business online money making method. ඉතින් ඇත්තට මේ දේවල් ඉගෙන ගන්න කැමති අය ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න. කමෙන්ට් එක තමයි ගොඩක් වැදගත්. මොකද අපි කමියුනිටි එක පටන් ගන්න ඕනේද? අපි ඇත්තටම මේ දේවල් කියලා දෙන්න කමියුනිටි එකක් ඉන්නවා නම් අඩුම 50ක්වත් කමියුනිටි එකක් ඕනේ අපිට. මොකද අපේ කාලය වැය කරලා, අපි ගොඩක් දේවල් වැය කරලා තමයි මේ දේ කරන්න ඕනේ. ඔයගලන්ට පේනවා ඇති අපිට වෙන කිසි දෙයක් අවශ්‍ය වෙන්නේ නැහෙනි. ඇත්තටම කිසිම වෙන ආදායමක් අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට අපි කරන බිස්නස් එක අපිට හොඳටම ප්‍රමාණවත්. ඉතින් අපි ඕගලන්ට මේ දේවල් කියලා දෙන්නේ තවත් කෙනෙක්ට මේ දේවල් කරන්න පුළුවන් කොහොමද කරන්නේ සම්බන්ධව A to Z කියලා දෙනවා මුල ඉඳලා සම්පූර්ණයෙන්. ඉතින් කැමති අය ඉන්නවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මේ දේවල් කොහොමද කරන්නේ දැනගන්න කැමති අපි කමියුනිටි එකට ජොයින් වෙන කට්ටිය ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න. මුලින් මතක් කරනවා මේකට සාමාන්‍යයෙන් ඉන්වෙස්ට්මන්ට් එකක් අවශ්‍ය වෙනවා කියලා මම කියන්නේ නැහැ. සාමාන්‍යයෙන් ඔගොල්ලෝ බයිනරි කරලා ලක්ෂ ගණන් පරාද වෙච්ච කට්ටිය ඉන්නවා නම් එච්චර ඉන්වෙස්ට් එකක් නෙවෙයි මම කියන්නේ.
සාමාන්‍යයෙන් ඩොලර් 100කවත් ඉන්වෙස්ටයක් කරන්න පුළුවන් අය ඉන්නව නම් මාස දෙකකින් විතර ඔගොල්ලන්ට ඒක කවර් කරන්න පුළුවන්. මොකද අපි ඒදී ඔගොල්ලන්ට සල්ලි හොයන තැනට යනකම් අරගෙන යනවා. එතනින් එහාට කරගෙන යන්න තියෙන්නේ ඕගොල්ලන්ට. ඉතින් ඔයාලට මේ පේනවා ඇති අපි දවස් 3 account එක මේ තියෙන්නේ අපේ මාස 9ක් හෝ 8ක් වෙන account එකක්. මේ තියෙන්නේ මාස 9 8ක ආදායම නෙවෙයි, මේ තියෙන්නේ අපේ එක මාසික ආදායම, මේ තියෙන්නේ එක දවසක ආදායම, මේ තියෙන්නේ ඊළඟ දවස් ඊට කලින් දවසේ ආදායම, මේ මේ මාසිකව හොයපු ආදායම මේ තියෙන්නේ. ඒ වගේම මේ වගේ තවත් අපේ සයිස් දෙකක් තියෙනවා, අලුත පටන් ගත්තු මාස 3ක් වගේ වෙන. ඉතින් මේ දේවල් කොහොමද කරන්නේ කියලා අපි කතා කරමු අපේ කමියුනිටි එක අරහා. ඉතින් මේ දේවල් දැනගන්න කැමති ඉන්නවනම් අපිට පල්ලෙහින් කමෙන්ට් එකක් දාන්න, මගේ නම්බර් එක දාලා තියෙනවා, ඒකට කතා කරලා දැනගන්න පුළුවන් කොහොමද මේ දේවල් වෙන්නේ කරන්නේ කියලා. ලොකුවට කතා කරන්න නෙවෙයි, සාමාන්‍යයෙන් පොඩි දෙයක් ඔයගලන්ට දෙන්නම් මම මේක වෙන්නේ අදහසක් විතරක්. ඉතින් අපේ ඉන්ඩිකේටර් සිස්ටම් එකේ තියෙන බයින් ෆොරෙක්ස් කරන අය ඉන්නවනම් ඒගොල්ලන්ට ගොඩක් වටිනවා, කරන අය දැනට ගොඩක් ඉන්නවා, ඒක භාවිතා කරලා ට්‍රේඩ් කරන අය ගන්න පුළුවන් කෙනෙක් ඉන්නවනම් ඒකත් අරගන්න. අපි ඒකත් දෙන්නේ ඇත්තරම අපි ගත්ත ගානත් එක්ක 2% විතර ගානකට, 2% විතර කියන්නේ අපි ඔව් ඇත්තරම ගත්ත ගානත් එක්ක ගත්ත ප්‍රයිස් එකත් එක්ක ඒ ප්‍රයිස් එකෙන් 2% විතර අරගෙන තමයි ඕගලන්ට මේක දෙන්නේ. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් ගන්න පුළුවන් අරගෙන අනාගතේ වෙනුවෙන් පොඩි ඉන්වෙස්ට්මන්ට් එකක් කරලා, චූටි ඉන්වෙස්ට්මන්ට් එකක් කරලා ඒක අරගෙන ඉස්සරහට ට්‍රේඩ් කරගෙන යන්න පුළුවන් හරියට. ලොස් නොවි 90% 80% හොඳ විනින් රේට් එකක් ඒ ඉන්ඩිකේටර් එකෙන් තියෙනවා. ඉතින් මම මෙතන මේ වීඩියෝ එක නවත්තනවා. ඕගලන්ට වෙනවා හරි දැනගන්න තියෙනවා නම් මට කෝල් එකක් දාන්න පුළුවන්. ඒ වගේම කමෙන්ට් එකක් දාන්න අපේ කමියුනිටි එක ඉස්සරහට පවත්වාගෙන යන්න ඕනේද කියලා ඔන්ලයින් මනි සම්බන්ධයෙන්. ඉතින් හරි, ඔයාලට සුබ දවසත්. අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු අනිවාර්යයෙන්ම සතියෙන් විතර. අනිත් වීඩියෝ එකත් අරන් ඉන්නම්. බයිනන්ස් සහ ෆොරෙක්ස් පිළිබඳව තවත් හොඳ ස්ට්‍රැටජි එකක්